තමුන්නාසලා කිව්වට අමාත්‍ය අනුකමිටුවෙන් බදු අඩු කරා, නැව් ගාස්තු අඩු කරා, මේවා කරා කියලා කිව්වට අන්තිමට පුරවැසියන්ට වෙලා තියෙන මොකද්ද? අන්තිමට පුරවැසියන්ට වෙලා තිබෙන්නේ ගෑස් සිලින්ඩරයක් රුපියල් 499කට වඩා වැඩි මිලකට මිලදී ගන්න එදාට වඩා වැඩි. මේකයි පාරිභෝගිකයන්ට සිදු වී තිබෙන දේ. ලිට්‍රෝ ගෑස් සමාගම රජයට අයත් සමාගම. රාජ්‍ය සමාගමක් වන ගෑස් සමාගම පාරිභෝගිකයා නොමග යවනකොට, රැවටිලිකාරී ලෙස වංචාවට ලක් කරනකොට ගෑස් මිල සැබවින්ම රුපියල් 499කින් වඩා වැඩි මිලකින් ඉහළ දාලා තිබෙනකොට මම අහන ප්‍රශ්නය කරු නියෝජක කතානායකතුමනි, පාරිභෝගික අධිකාරිය ගෑස් අත්‍යවශ්‍ය භාණ්ඩ බවට පත් කරලා තිබෙනවා. නිශ්චිත මිලක් දීලා තිබෙනවා. එසේ නිශ්චිත මිලක් දීලා තිබියදී ගෑස් සමාගම, ඒතර ගෑස් සමාගම ආණ්ඩුව සමාගමක් නෙමෙයිද? ඒක ආණ්ඩුවට වග කියන්නේ නැද්ද? රජය විසින් මෙහෙවන සමාගමක් නෙමෙයිද? ගෑස් සමාගමක් විසින් හිතුවක්කාර ලෙස මිල වැඩි කරලා තිබෙනවා. ඒ නිසා මම දැනගන්න කැමතියි ගෑස් සමාගමේ සභාපතිවරයා අදාළ අමාත්‍යවරයාට වඩා උඩින් දින්නේ නෑ. අදාළ අමාත්‍යවරයාගේ අවබෝධය සහිතවද මේක කරලා තිබෙන්නේ? ලංකාවේ බිත්තර 55යි. ඉන්දියාවේ බිත්තර කීයද? මෙහෙට ආපුවම 35යි. ඉන්දියාවේ ගුජරාට් ප්‍රාන්තයේ නේද කුකුල් කොටුවක කිකිලි බිත්තරයක් දාලා ඒ බිත්තර ටික අරගෙන හොඳට ඇසුරුම් කරලා ඉන්දියාවේ වරායකට ගිහිල්ලා වරායෙන් නැව් නැගලා කොළඹ වරායෙන් බැහැලා ගුදමේ ඉඳලා කන්ටේනර් එක නැගලා හලාවත නගරයට එනකොට බිත්තරයක් 35යි. එහා පැත්තේ හෙට්ටිපොළ ෆාම් එකෙන් බිත්තරයක් එනකොට හලාවතට 55යි. ඒ කියන්නේ ඉන්දියාවේ කිකිලියෝ බිත්තර දෙක ගානේ දානවා දවසක. නෑ මම ඒක අහලා බැලුවත් නෑලු. එහෙත් කිකිලි දාන්න එක බිත්තරයි. මෙහෙත් දවසකට එක බිත්තරයි. ප්‍රශ්නේ මොකද්ද? ඒගොල්ලන්ගේ බිත්තර නිෂ්පාදනය සඳහා යන පිරිවැය අඩුයි. ඒගොල්ලෝ මොකද කරලා තිබෙන්නේ? කුකුල් නිෂ්පාදකයට අවශ්‍ය වෙන කුකුල් ආහාර ටික රටේ නිෂ්පාදනය කරනවා. ඒගොල්ලෝ බඩිරු ටික වගා කරනවා. ඒගොල්ලෝ සෝයා ටික වගා කරනවා. වගා කරලා ඒ නිෂ්පාදනය ගේනවා. ඒ බඩිරු වගා කරනාට සහනාධාර දෙනවා. සෝයා වගා කරනාට ඉලෙක්ට්‍රිසිටි නොමිල දෙනවා. සමහර තැන්වල ඩීසල් නොමිල දෙනවා. බීජ නොමිල දෙනවා. නොමිල දීලා මොකද කරන්නේ? බඩිරු වගා කරනවා නිෂ්පාදන පිරිවැය අඩුයි. සෝයා වගා කරනවා නිෂ්පාදන පිරිවැය අඩුයි. තවත් අමතර ಖನಿජ ද්‍රව්‍ය රටේ නිෂ්පාදනය කරනවා. මේ ඔක්කොම එකතු කරලා කුකුල් කෑම පැකට් එක හදනවා. අන්න ඉන්දියාවේ ෆාම් එකට කුකුල් කෑම පැකට් එක ගෙනියනකොට තියෙන මිල වගේ දෙගුණයක මිලක් ලංකාවේ කුකුල් කෑම පැකට් එක. ඒතර මොකද වෙන්නේ? ඒතර වෙන දේ තමයි අපේ කිකිලියක් මාස 6ක් ආරක්ෂා කරලා බිත්තරයක් දාන තත්ත්වෙට ගේනකොට නේද අපි දරලා තියෙන පිරිවැය වැඩි. ඊළඟ ඉන්දියාවේ ඒ කිකිලට අවශ්‍ය වෙන B විටමින් නේද? ඒක ඉන්දියාව ඇතුලේ නිෂ්පාදනය කරනවා. ඒ නිෂ්පාදන කරාට පස්සේ මොකද වෙන්නේ? ඒගොල්ලන්ට අඩු වියදමකට විටමින් ටික ලබා දෙන්න පුළුවන් ඒ කිකිලිට. අපි ඉන්දියාවේ හදපුවා මෙහෙට ගෙනල්ලා ලංකාවේ කිකිලිට දෙනවා. ඊට පස්සේ ඒ කුකුල් කූඩිය අපි එල්ලන කෑම ගන්න භාජන. ඒ භාජන ඒගොල්ලෝ ඒ රටේ නිෂ්පාදනය කරනවා අඩු පිරිවැයක් වෙනවා. අපි චීනෙන් ගේනවා වැඩි වියදමක් යනවා. එතකොට එහෙ රටේ කිකිලි බිත්තරයක් දානකොට මාස 6කට යන ආහාර වියදම් සහ අනිත් ඔක්කොම වියදම් අපිට වඩා අඩුයි. ඒ නිසා එහෙ ගොවියට රුපියල් 35ට නෙවෙයි එහෙ විකුණන්න ඇත්තේ නේද? ලංකාවේ මුදලින් 25ට වගේනේ. ඒ නැවුත් නගින්න ඕන. කන්ටේනර් වල යන්න ඕන. ගුදම් වල ඉන්න ඕන. නේද? හලාවතට එන්න ඕන. එතකොට එහෙ නිෂ්පාදන පිරිවෙල ඒ ගොවියට ලාභයක් තියෙන්නත් ඕන. එහෙනම් එහෙ අපි හිතුවා ආසන්න වශයෙන් බිත්තරයක් ලබා ගැනීම සඳහා යන වියදම රුපියල් 20ටත් වඩා අඩුයි. අපේ 45ක් ගියත් නේද 45ට වික්කත් ගොවියා කෙනා පාඩුයි කියනවා. ඇයි? පිරිවැය වැඩි. ඉතින් මොකද වෙලා තියෙන්නේ? අඩුමතරමේ බිත්තරයක් නිෂ්පාදනය කරලා රටේ පාරිභෝගික ජනතාවට දඬ බැරි වෙච්ච ආණ්ඩුවක්. මොකද අපි කියන්නේ නැනේ රනිල්ට බිත්තර දාන්න කියලා. අපි කියන්නේ කිකිලියෝ ටිකක් හදලා බිත්තර දාන්න. ඒගොල්ලන්ට බිත්තර දාන්න කිව්වොත් වැඩි අමාරු බව අපි දන්නවා. නමුත් අපි කියන්නේ කාටද? හොඳ කුකුල් කර්මාන්තය දියුණු කරන්න. මම දන්නවා මේ හෙට්ටිපොළ ඉඳන් හලාවත ඉඳන් හෙට්ටිපොළ දක්වා අර පැත්තේ බිංගිරිය නේද? හෙට්ටිපොළ බිංගිරිය හලාවත කුලියපිටිය කටුගම්පොළ මේ ඒරියා එකේ තිබුණ මොකද විශාලම නේද කුකුල් කර්මාන්තයක් තිබුණා. කොවිඩ් වසංගතය ආව කඩාවැටෙන්න පටන් ගත්තා. පෝර නතර කරා බඩිරු නිෂ්පාදන කඩාවැටෙන්න පටන් ගත්තා. ඩොලර් නැති වුණා. ආහාර ගේන්න බැරි වුණා. පැටව 100 200 හිටපො සීල කොයිපොළ වල හැන්න පටන් ගත්තා. නැවත මොකද කරේ? ඒ නිෂ්පාදන ගොඩ ගන්න දිරිදුන්නේ නැහැ. බැංකුවට ණය වුණා ගොවියා. ණය ගෙවා ගන්න බැරි වුණා. ගොවිපළ විකුණලා දාන්න සිද්ධ වුණා. ගොවිපළ වහලා දාන්න සිද්ධ වුණා. සලස්මක් නැහැ මේ පාලකයන්ට. නේද? සමහර කාලයකට මතකද කොවිඩ් කාලේ බිත්තර මොකද කරන්නේ? බිත්තර විකුණ ගන්න බැරුව ගියා. ලොරි පිටින් මම දැක්ක ගංගානේ විදින බිත්තර විකුණ ගන්න. අඩුමතරම බිත්තර අතිරික්තයක් වෙනකොට ඒ බිත්තර අතිරික්ත උපයෝග කරගෙන බිත්තර පවුඩර් අපිට හදන්න තිබුණා. අපිට එහෙම සලස්මක් නැහැ මේ පාලකයන්ට. ඒ නිසා මේ පාලකයන්ට කිසි සලස්මක් නැහැ. මේ පාලකයන්ට එකම සලස්ම මොකද්ද? ගාණක් හම්බ කරන්නේ කොහොමද? උගණ්ඩාවේ ධනෙ පවරා ගන්න පුළුවන්කම තිබෙන්නේ අදූෂිත දේශපාලන ව්‍යාපාරයක් වටා ඒක රාශියෙන් පමණයි. අපි කිව්වා
ඡන්දට කලින් ඔබට වෛද්‍යවරයෙක් ලබා දෙනවා කියලා ෆැමිලි ડોක්ටර් පවුලේ වෛද්‍යවර සංකල්පය. දැන් මොකද කරේ? අපේ පළවෙනි අයවැයම හෙට අනිද්දාම අන්න ආරම්භ කරනවා මේ සංකල්පය. අපි දන්නවා ලොකු මිනිස්සුන්ට පවුලේ වෛද්‍යවරු ඉන්නවා. ෆැමිලි ડોක්ටර්ස්ලා ඉන්නවා. ඕගොල්ලෝ බලයි අපිට මොන ડોක්ටර්ස්ලාද? ඇයි ලොකු මිනිස්සුන්ගේ විතරද ජීවිත? එහෙමද නෑ. ඇයි ඔයාලගේ අපේ ජීවිත පරදැල්ද? අන්න අර පවුලේ වෛද්‍ය සංකල්පය යටතේ හැම කෙනෙකුටම වෛද්‍යවරයෙක් නිර්මාණය වෙනවා. ඔහු දන්නවා ඔබේ සියලු විස්තර. ඔබට QR කෝඩ් එකක් හම්බ වෙනවා. තෙල් ගහන්න නෙවෙයි. ඒ QR කෝඩ් එකේ මොකද? ඔයාගේ උපන්දිනේ තියෙනවා, නම තියෙනවා. ඔයාට කක්කල් කැස්ස ගලපටලිය පොලියෝ වසූරිය වලට එන්නත් කරලාද නැද්ද? ඒ විස්තරයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඒ කාඩ් එකේ තියෙනවා ඔබට බෝනවන රෝගයක් තියෙනවා නම් දියවැඩියාව, කොලෙස්ටරෝල්, අධිරුධිර පීඩනය, ඒ වගේ ඒවා තියෙනවද? ඒවට ගන්න මොන බෙහෙත්ද? ආසන්න වශයෙන් මොන වෛද්‍යවරයන්ද බෙහෙත් අරගෙන තියෙන්නේ? ඒ වෛද්‍යවරයාගේ සුසුකම් ඒ සියල්ලම ආන්න අර කාඩ් එකේ තියෙනවා. දැන් ඔබ ඒ කාඩ් එක අරයි යනවා වෛද්‍යවරයා ළඟට. දැන් වෛද්‍යවරයා ළඟට ගියාම වයස අහනවා, නම අහනවා, වාඩි වෙන්න කියනවා, අරින්න කියනවා, කට දාන්න කියනවා, දිව කහින්න කියනවා, හැරෙන්න කියනවා. අර විශ්වවිද්‍යාලේ ගියාම වගේ රැග් එකනේ. අහන්නේ දැන් තියෙන ලෙඩේ මොකද්ද කියලා. ඊට පස්සේ අහුවට පස්සේ අන්න බෙහෙත් ටික දෙනවා. එතන ඒකට අවශ්‍ය පහසුකම්, නිසි පහසුකම් නැති වුණොත් පහසුකම් නෙමෙයි. ඊට වඩා ලොකු රෝහලකට යන්න ඕන නම් ඔබ යන්න ඕන රත්නපුර මහ රෝහලට. අම්මපා වචනේ පරිසමාර්ථාර්ථයෙන්ම අපි රත්නපුර මහ රෝහලක් කරනවා.